හායි ගයිස්, අදත් උඹලා සෙට් වෙලා ඉන්නේ ගේමින් ආකාශ YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ මාරු මාරු බූයා පාස් එක ගැන ෆුල් රිවිව් එක. වීඩියෝ එක යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. මම දැන් ලෝගෝ හදනවා, ලෝගෝ ඩිසයින් කරනවා. ඔයගොල්ලන්ට ඕනෑම විදිහක ලෝගෝ එකක් මං ළඟ ඩිසයින් කරගන්න පුළුවන්. ඒකට ගන්න තියෙන්නේ මේ මං දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක. මේකේ දිස්සෙන තියෙ දිස්සෙන නම්බර් එකට මැසේජ් එකක් දාන්න තියෙන්නේ. මැසේජ් එකක් දාලා අයියා මට ලෝගෝ එකක් හදාගන්න ඕන කියලා මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මේ පේනවා වගේ ලස්සනට ඩිසයින් කරපු ලෝගෝ එකක් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. ඒ ලෝගෝ එක හදාගන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ එයාටෙල් මං මේ නම්බර් එක නෙමෙයි, මං ඒවට දාන නම්බර් එකට රුපියල් 100ක පුංචි පුංචි රුපියල් 100ක රීලෝඩ් එකක් දාලා වෙන වගේ ලස්සන ලෝගෝ එකක් ඩිසයින් කරගෙන මං මේ කාලයකට පස්සේ වීඩියෝ එකක් ගෙනාවේ. මගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහිල්ලා තිබ්බ ඉතින් මං කාලයකට පස්සේ වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් ඒ මගේ චැනල් එකේ රීච් එක හොඳටම බැහැලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා එහෙනම් සෙට් වෙමු. එහෙනම් අපි යන් අද වීඩියෝ. මුලින්ම අපිට මේ නිවාසයට මේ වගේ ගන් ස්කින් එකක් හම්බෙන්න තියෙනවා. ඒක නම් බූයා පස්සේ දාන කට්ටිය තමයි හම්බෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ ලූට් බොක්ස් එකක් හම්බෙන්න තියෙනවා. ඒ ලූට් බොක්ස් එකත් ඉතින් ෆ්‍රී පාස් එකෙන් තමයි හම්බෙන්නේ ඒක නම් ඉතින්. ඊට පස්සේ මේ වගේ පෙට් බොක්ස් එකක් හම්බෙන්න තියෙනවා. ඒකෙන් ඕන පෙට් එක අපිට තෝරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ බැනර් එකක් හම්බෙන්න තියෙනවා. ඒ බැනර් එකේ ඉතින් එච්චර ගතියක් නෑ. ඊට පස්සේ මේ වගේ මේක නම් උඩ බලාගෙන ඩිසයින් කරාද කොහෙද? මේක නම් ජිප් එක. ඒක එච්චර කිසිම ගතියක් නැති ජිප් එකක් තමයි උඩ බලාගෙන ඩිසයින් කරාද කොහෙද ඩිසයින් කරපු එක නම්. සිරාවල ඊට පස්සේ මේ වගේ ග්‍රැනේඩ් ස්කින් එකක් හම්බෙන්න තියෙනවා. ඒක නම් බුය පස්සේ දාන කට්ටියට තමයි හම්බෙන්නේ. මේ ග්‍රැනේඩ් එකත් ඉතින් අර නිකන් පොළොව පුපුරලා යන සීන් එක තමයි තියෙන්නේ. මාර්තු පහේ බුය පස්සේ පේනවනේ ඉතින්. උගුර පොඩ්ඩක් බ්‍රැන්ඩ් වෙලා ඒක ගණන් ගන්න එපා. ඊට පස්සේ ඉතින් අපිට මුහුදු මංකොල්ල කාලා නිදානයක් හම්බෙනවා වගේ. මේ වගේ ලූට් බොක්ස් එකක් හම්බෙන්න තියෙන. ඒක දාන කට්ටියට හම්බෙන ලූට් බොක්ස් දෙකක් හම්බෙන්න තියෙනවා. ඒ කියන්නේ අපිට මේ බූයා පාස් එකෙන් ඊට පස්සේ මේ වගේ ඇවටාර් එකක් හම්බෙන්න තියෙනවා. ඒකත් ඉතින් අර මිනි කට්ටකට ගහලා තියෙන ඇවටාර් එකක් තමයි හම්බෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ මන් ඇටි ස්කින් එකක් හම්බෙන්න තියෙනවා. ඒකත් ඉතින් අවුලක්ම නෑ. ඒකත් පොඩ්ඩක් ඊට පස්සේ අපිට ලෙවල් 70 ගියාම මේ වගේ සන්ග්ලාස් දෙකක් හම්බෙන්න තියෙනවා. ඒ සන්ග්ලාස් දැන් ශාරුක් ખાන් වගේ දාගෙන යන්න පුළුවන් ඉතින් ගාන කට්ටියට. ඊට පස්සේ මෙන්න මේ වගේ බැක්පැක් එකක් හම්බෙන්න තියෙනවා. ඒ බැක්පැක් එක අමුතුම ගතියකට ඩිසයින් කරලා තියෙනවා. මාලිමාවක් විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ වගේ සවලක් හම්බෙන්න තියෙනවා. මේසන් වැඩ කරන්න නෙමෙයි හම්බෙලා තියෙන්නේ. මේක මොකද්ද මේකක් ස්කයි බෝඩ් එක. ඊට පස්සේ මෙන්න මේ වගේ අම්මට සුපිරිම ඉමෝට් එකක් මේක නෑ ඉතින් මේ බූයා පාස් වලින් ආපු සුපිරිම ඉමෝට් එකක්ද කොහෙද මේකත් බාන්න ඕගොල්ලොත් නිකන් අමුතු ගතියකට තියෙන ඔය ඕව නිකන් වැටෙනවා ඔය මැණික් අතේ ඔය දාගෙන ගැම්මටම ඩිසයින් කරපු මේ ඉමෝට් එකක් තමයි ඒකත් ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ සුපිරිම සුපිරි බන්ඩල් එකක් හම්බ වෙන ඉතින් ඔය විදිහට තමයි අද වීඩියෝ එකත් එන්ඩ් වෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ලෝගෝ හදා ගන්න ඕන කට්ටිය මට WhatsApp message එකක් දාලා තියන්න එහෙනම් හැමෝටම goodbye.